සියලු දෙනා පහදෝක YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ටික වෙනස් වීඩියෝ එකක්. මොකද අද පොඩි දෙයක් ඔයාලට කියලා දෙන්න කියලා හිතුණා. මේ ගොඩක් අය මම අහලා තිබ්බා ලැප්ටොප් වලට VGA ගහන එකේ මේ ප්‍රශ්න ටික. ඉතින් ඒකත් එක්ක මට තේරුණා මේක කට්ටියට සමහරකට තේරිලා නැහැ. මේ වැඩේ. ඉතින් මොකද්ද කියලා දෙන්න. ඉතින් කලින් කියන්න ඕනි ඔයගොල්ලෝ තාම මේ channel එකට අලුත් නම් ඉතින් ඔය පල්ලෙත් දින රතු පාට බටන් එක ක්ලික් කරලා ඉන්න අමතක කරන්න එපා. ඉතින් ගොඩක් අය තියෙන ප්‍රශ්නේ තමයි මේ ලැප්ටොප් වලට VGA ගහනකොට මොන වගේ ලැප්ටොප් වලටද කියලා අහනවා VGA ගහන්නේ. ඉතින් ඒකට ප්‍රධාන හේතුව තමයි මේ ලැප්ටොප් වලට VGA ගහනකොට තියෙන ප්‍රධානම ගැටලුව තමයි කට්ටිය හිතනවා මේක සමහර ඒවා බ්‍රෑන්ඩ් නිව් එකට ගහනවා මෙහෙමයි මේ ලේටස්ට් මෙඩිසින් කියන්නේ 10 gen වගේ වට නෙමෙයි මේක හරියන්නේ. දැන් ලැප්ටොප් වලට VGA ගහන එක 100%ක්ම සක්සස් වෙන්නේ පරණ ලැප්ටොප් වලට තමයි. උදාහරණයක් විදිහට 6 gen වලට මෙහා 7 gen 6 gen වලට ඒ ප්‍රධාන හේතුව මම කියන්නවා ඉස්සරහට විස්තර කරනවා කියන්න. 100% සක්සස් වෙන්නේ මේ වගේ ලැප්ටොප් වලට. ඒකට ප්‍රධාන හේතු කීපයක් තියෙනවා. ප්‍රධාන හේතුව තමයි ඉතින් මම මේ පෙන්නන්න යන්නේ වීඩියෝ එකකින්. ඔයගලන්ට පෙන්නන්න ඉන්න කියලා හිතුණා. ඉතින් මේ සමහර කට්ටිය අහලා තිබ්බ පාර්ට්ස් බයි කරන්නේ කොහොමද කියලා. පාර්ට්ස් බයි කරන්න පුළුවන් ඉතින් eBay වගේ එකකින් eBay කියන එක තියන්න එපා. ඩ්‍රොප් shipping තියෙන හින්දා ඩ්‍රොප් shipping ගන්න වැඩිය eBay තියෙන්නේ. AliExpress එකෙන් එන්න ගන්න පුළුවන් ඩොකට් එක. ඩොකට් එකේ තියෙන ටයිප් ගොඩක් තියෙනවා. Apple වලට එන එකක් තියෙනවා. මේ තව මේ ඩොකට් එක ගන්නකොට මේ ඩොකට් එකේ නෙමෙයි වෙනස තියෙන ඩොකට් එකේ කේබල් එකේ මේ ඩොකට් එකට තියෙන කේබල් එක තියෙනවා මේ කේබල් වර්ග තුන. එකක් Mac Apple Macintosh වලට එන එක තියෙනවා. ඊට පස්සේ මේ අපේ 5th gen වලට කලින් කියන්නේ 6 gen වලට කලින් ආපු 5th gen 4th gen වලට එන එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා මේ 6th gen වලින් පස්සේ 10 gen වලට එනකොට එතකොට කෑලි තුනක් තියෙනවා. ඊට පස්සේ පරණ එකක් තියෙනවා. මේ පරණ first gen වලට කලින් ආපු කෝඩු ඩුවල් කෝ වල ඉඳන් ආපු ලැප්ටොප් වලට එකක් තියෙනවා. එතකොට කෑලි හතරක් තියෙනවා වයර් එකේ. ඉතින් ඒක වෙනස් වෙන්නේ මේ Wi-Fi card එක ගන්න ඇඩැප්ටර් එක. ඉතින් මට හිතුණා මේ Wi-Fi ඇඩැප්ටර් එක කට්ටිය අහන කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මම ඒකයි ගොඩක් වෙලාට පරණ ලැප් එකක් ගන්න එකේ වාසිය මම හිතන ඔයගොල්ලන්ට පේන්නේ නැති. පේන්නේ නැති කියලා මේ දැන් පරණ ලැප් එකක් ගත්තම මෙහෙම තහඩු පොඩි කෑලි වලට අපි ගලවන්න පුළුවන්. මගේ ලැප් කීපයක් තියෙනවා. එකයි මේ ගෙනාන හොඳ එකක් ඔයගොල්ලන්ට පෙන්නන්න. මේක ලැප් මෙහෙම ඔක්කොම අයින් කරලා මේ මේක තමයි මෙතන Wi-Fi card එක තියෙන්නේ. දැන් කේබල් එක උනත් මෙතනින් කෙලිම අපිට මවුන්ට් කරගත්තට පස්සේ අනික් hard disk නම් මනම් අපිට ස්ටේබල් විදිහට තියෙනවානේ. එතකොට දැන් අලුත් ලැප් එකක් එහෙම ගත්තොත් එහෙම දැන් 10 gen එකක් වගේ ගත්තොත් එහෙම මෙහෙම කෑලි තනි ඒක විදිහට ගලවන්න බෑ. සම්පූර්ණයෙන්ම ලැප් එකේ මේ ප්ලේට් එකම ගලවන්න වෙනවනේ. එතකොට ඉතින් පොඩ්ඩක් අවුල්. ඒකයි මම කිව්වේ මේ අලුත් මේවට යන්න එපා කියලා. බොල්ට් ඒවට ගියොත් තියෙන ගැටලුව තමයි මේ සම්පූර්ණ මේ තහඩුවම නැත්තම් මේකම ගලවන්න වෙනවා. මේකම ගැලුවට පස්සේ ප්‍රශ්න ගොඩයි. ඉතින් ගොඩක් කට්ටියට මේ කොහොමද ඊට පස්සේ arrange කරගන්නේ. ඊට පස්සේ ආයි on කරන්න ගියාම මේක අමුණනදී අර කේබල් එක සමහර damage වෙන්න පුළුවන්. ඒක හින්දා මේක ගොඩක්ම stable වෙන්නේ පරණ ලැප් වලට. දැන් මොකටද පේනවා ඇති මේ මංගාව තියෙන්නේ මේ පරණ 3rd gen වෙන්නන්න මේ පේන්නේ නැති කියලා ඔයගලන්ට මේ 3rd gen i5 එක මේ 3rd gen i3 එක 3rd gen i3 එක මේකේ තමයි මේකට එහෙම ගොඩක් ස්ටේබල් මේ ඩොකට් එක. ඒ කියන්නේ මේක මේ තියාගන්න ලේසි. මෙතනින් මේ කෑල්ල පන්නවල විතර ගන්න තියෙන hard disk නම්ම නම් මේ හෙල්ලෙන්නේ නැහැ. ඒ වගේම තමයි processor එකේ පැත්ත මුකුත් අවුලකුත් එන්නේ නැහැ. ඉතින් මේ දැන් ඔය 10 gen 9 gen 8 gen වලට වගේ ගියහම මෙහෙම තනි කෑල්ලක් ගලවලා ගන්න බෑ ඇත්තටම. ඔයගොල්ලෝ අනික තව එකක් තමයි ASUS. ASUS ලැප් එකෙත් මෙහෙම තනි කෑල්ල ගලවන්න බෑ. HP අලුත් ඒවා දැන් HP මේක නම් G series එක පැවිලියන් මොඩල් එකේ එහෙම නම් මෙහෙම ගලවන්න බෑ මට මතක විදිහට. පැවිලියන් එකේ එහෙම එන්නේ තනි තහඩුව පිටින් එනවා. පැවිලියන් එක ගලව ගන්න බෑ. මගේ සිංගර් ලැප් එකේ නම් ගලවන්න පුළුවන් මේ තනි තහඩුව ගානේ. මේ Lenovo එකෙත් මට මතකයි ගලවන්න පුළුවන් මෙහෙම තනි තහඩුව ගානේ. කොහොම වුණත් තනි මෙහෙම කෑල්ලක විතර ගලව ගන්න පුළුවන් නේ. ඒවට තමයි වැඩි හරියක් මේක සුපිරියටම වැඩ කියන්නේ. තියාගන්න ලේසි හින්දා මේකට හරියන්නේ ඒක. ඒ වගේම තමයි අහලා තිබ්බා කීයක් යනවද කියලා මේ වැඩේට. මේ වැඩේට යනවා සාමාන්‍ය රුපියල් power supply එකට යනවා රුපියල් 2500ක් විතර. මොකද හොඳ power supply ගන්න බෑ. එතකොට ඩොකට් එකට යනවා රුපියල් 4000ක් විතර. ඩොකට් එක ගන්න කවුරුහරි ඉන්නවා නම් මැසේජ් කරන්න. මම මේ යන වෙලාවක දැක්කොත් එහෙම කියන්නේ AliExpress යන වෙලාවක දැක්කට පස්සේ ස්ටොක් එහෙම තියෙන එකක් මම ඒ වෙලාවට කමෙන්ට් කරපු එක්කනට යටින්
රිප්ලයි එකක් දාන්නම් මේ ඒක බයි කරන්න පුළුවන් link එක. affiliate link එහෙම නෙමෙයි හොඳේ. original AliExpress link එකක් මම දාන්නම්. මේ ඒකින්ද මේක ගොඩක්ම වටින්නේ පරණ ලැප් එකක් තියෙන කෙනෙක්ට. මොකද පරණ ලැප් එකක් තියෙන කෙනෙක් දන්නවා ඉතින් පරණ ලැප් එකේ ගේම් ගහන්න අමාරුයි onboard graphic මදි. ඒ වගේම ටෙන්ජන් එකකට වගේ යනකොට තව එකක් කියන්න ඕනේ. තව අහලා තිබ්බා මේකට මේ දැන් ගහනකොට GT කාඩ් මොකද මේකට සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ගහන්න ඕනේ ටිකක් හොඳ හાર્ඩ් එකක්. GTX 660 කාඩ් එකක් වගේ ගහ ගන්න පුළුවන් නම් quality. අද GTX 560 එහෙම දාන්න එපා. මේවට කිසිම තේරුමක් නැහැ. තේරුමක් නැහැ කියන්නේ GTX 560 එහෙම drivers එහෙම අලුත් අප්ඩේට් එහෙම එන්න තියෙනවා. මේකට සුපිරියටම ගැලපෙන මැච් වෙන graphic card එක තමයි මේ laptop මේකට මේවට සුපිරියටම මැච් වෙන graphic card එක සාමාන්‍යයෙන් තෝරගන්නවා නම් ඔයාලා පුළුවන් ලැප් එකේ මොඩල් නම්බර් එක ගිහිල්ලා මේ තියෙනවා බොටනික් කැල්කියුලේටර් එක සයිට් එක. සාමාන්‍ය මේ දාලා අවබෝධය ගන්න කියන්නේ. ඒකට ගිහිල්ලා ඔයාගේ ලැප්ටොප් එකේ තියෙන මේ ප්‍රොසෙසරේ නම ගහන්න. නම ගහලා ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මේ ඊගාවට ඒකේ අහනවා ඔයා ගන්නනේ VGA මොකක්ද කියලා. ඉතින් ඔයා හිතේ තියාගෙන ඉන්න ඕන ඔයා GTX 660ක් දානවා ඔයා GTX 1050 Ti එකක් දානවා කියලා ඔය එක ගහන්න. ගෙහුවට පස්සේ වැටෙනවා කැල්කියුලේට් කියලා දුන්නාට පස්සේ ඔයාගේ මේකයි මේක කියන්නේ දාලා අවබෝධයක් ගන්න. ඒ කියන්නේ 190ම සාර්ථකයි. ප්‍රොසෙසර් එකයි ඔයා ගහන graphic card එකේ අතර අනුපාතයේ benchmark scores වල අනුපාතය බෙදලා ඒගොල්ලෝ අරගෙන දෙනවා අපිට දාලා අවබෝධයක් කොච්චර FPS ගන්න drop වෙනවද එහෙම නැත්නම් මේ දෙක කොයිතර compatible වෙනවද කියලා. يعني ගැලපෙනවද කියන එක තමයි කියන්නේ. ඊට පස්සේ පුළුවන් අපිට මේක ඒකෙම තියෙන ඊට සයිට් එකේ යටම තියෙන ඕගොල්ලන්ට පුළුවන් ගිහිල්ලා මේකට ගැලපෙන්නේ මේ graphic card එක කියලා දීලා තියෙනවා. ඒගොල්ලෝ ඒක ක්ලික් කර ගිහිල්ලා ඕගොල්ලන්ට හොඳ graphic card එකක් තෝරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ආල්බ ඩොක් එකට වෙනම කරන්ට් එකද ඩොක් එකට වෙනම කරන්ට් එක දෙන්න කියන පවර් සප්ලයි එක ගත්තට පවර් සප්ලයි එකේ ඩොක් එකට නොපොඩි කැලලා ඒක ගෙවුවට පස්සේ කෙලින්ම ඩොක් එකට ගහන වැඩ කරන්න පුළුවන්. ඒ වගේම තමයි අනිවාර්යෙන් මේ දැන් ඒ කියන්නේ අර අලුතෙන් මෙන්න මේ ඩොක් වල එහෙමනම් කිසි අවුලක් නැහැ BIOS වලින් එහෙම මොකද එඩිට් කරන්න දෙයක් නැහැ. දැන් මේ වගේ පරණ එක වෙනස් කරන්න තියෙනවනම් BIOS වලට ගිහිල්ලා මේ බලන්න ඕනි ඩොක් එක පෙන්වනවද කියලා. ඒ කියන්නේ ඩොක් එක ගහලා graphic card එක connect කරාට පස්සේ මේක පෙන්වනවද කියලා මේ කියන්නේ බලලා ඒකේ තියෙනවනේ අර අපි Wi-Fi card එක enable කරලාද disable කරලාද කියලා. එතන enable කරාට පස්සේ වැඩේ හරි. නැත්නම් අලුත් වෙන automatic මේ delete කරගන්න ඕනේ. පරණේ වෙන enable කරන්න ඕනි මම මතක තියෙන මගෙත් මම enable කරා BIOS වලට ගිහිල්ලා. මේ ඉතින් ඒ අහපු ඒවරත් එක තමයි මේ වීඩියෝ එක දැම්මේ. ඉතින් අර පරණ වීඩියෝ බලපු කරලා ඉන්න ඕන මේ අලුත් එක බලන්න තමතක් කරන්න එපා. මොකද ඒකේ ආපු ප්‍රශ්න ගැටලු සහ ඒ වෙද්දි ඉතින් මම channel එක පටන් ගත්තා තමයි මේ වීඩියෝ දැම්මේ. ඉතින් සහ දැන් ඉතින් මට හිතුණා මේකේ ආයි වීඩියෝ එකක් දාන්න ඕනේ කියලා කට්ටියට බලන්න. මොකද ආපු ප්‍රශ්නත් එක්ක ලැප් එක ළඟ තියලා පොඩ්ඩක් ගලවලම් කියලා දෙන්න හිතුණා. ඉතින් මේකෙන් තමයි මම මේ ලැප් එකක් කරගෙන ගෙනල්ලා ගලවලා පෙන්නුවේ. මේ පුළුවන් වුණොත් මට ආයෙ ඩොක් එක ගෙන්න ගන්න මම බැලුවා AliExpress එකේ මේ දවස්වල ඉතින් තේරුමක් නැහැ මම ගෙනල්ලා මොකද මට දැන් PC එකම වැඩ කරන්නේ. ඉතින් මට හිතෙනවා ලංකාවේ වලින්තරවත් ඩොක් එක ගහන වීඩියෝ එක මට පෙන්වන්න ඕනි කියලා. ඉතින් මම පුළුවන් තරම් උත්සාහයක් ගන්න ඩොක් එකක් ගන්න. මේ දවස්වල ඉතින් මුදල් පක්ෂ නම්ම නම් තියෙන හින්දා ඉතින් මේ වෙද්දි මට වැඩ ගොඩ ගිහිලා එක්සෑම් කිට්ටු හින්දා ඉතින් මම ඒ ටිකත් බැලන්ස් කරගෙන බලනවා ඔයගොල්ලන් ඩොක් එකත් එක්ක ගහලා graphic card මේ සම්පූර්ණ විස්තර එකත් එක්ක මේ graphic card එක ලැප් එකට ගහලා වැඩ කරන වීඩියෝ එකක් දාන්න. ඉතින් ඒකින්ද channel එකට රැඳිලා ඉන්න කියලා තියෙන හැමෝටම ඉතින් ඔයාලට සුබ දවසක්.